සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා රුවන් බ්‍රෝ YouTube channel එකේ වීඩියෝ නරඹන සියලුම යාළුවන්ට. ඉතින් ඔන්න අදත් වෙනදා වගේම නොමිලේ මුදල් උපයා ගන්න පුළුවන් ක්‍රමයක් අරගෙන ආවා. ඒ වගේම කැමති අයට පොඩි ආයෝජනයක් කරලා වැඩිපුර ගාණක් හොයාගන්න පුළුවන් මේකේ. ඉතින් අලුතෙන් හඳුන්වා දෙන coin එකක් සම්බන්ධව තමයි මම ඔයාලට අරගෙන ආව වීඩියෝ එක. ඉතින් හොඳ මුදලක් earn කරගන්න පුළුවන් chance එකක්. මගේ අරගන්න එපා. ඒ වගේම කියන්න ඕනේ තාමත් ඔයාලා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න කියලා කාරුණික ඉල්ලීමක් කරන ගමන් bell icon එක click කරලා all දීලා තියාගන්න අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන් වීඩියෝ එකේ වෙලාවෙම. ඉතින් ඒ වගේම අපගේ Telegram channel එකට join වෙලා ඉන්න. Telegram channel එකෙත් අලුත් event යනවා. ඉතින් ඒ වගේම ඔයාලට සමහර අවස්ථාවලදී TRX දිනා ගැනීමේ අවස්ථාව තියෙනවා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට වැඩි විස්තර ගැන කතා කරන්න. ඉතින් මම පල්ලෙහා description එකේ ඒ වගේම පළවෙනි pin comment එකේ link එක දාලා තියන්නම්. ඔයාලට එතනින් link එක copy කරගෙන ආවහම site එකට එන්න පුළුවන් register forum එකට. ඉතින් ඊට කලින් මම site එක ගැන මුලින් හැඳින්වීමක් කරන්නම් ඔයාලට. කොහොමද මේකේ විස්තර ටික පෙන්වන්න මම හැඳින්වීමක් කරන්නම් ඔයාලට. ඉතින් යාළුවනේ එහෙනම් අපි යමු වීඩියෝ එකට. skip නොකර වීඩියෝ එක දිගටම බලන්න. මොකද නැත්තම් ඔයාලට සමහර දේවල් මග ඇරෙයි. ඒක නිසා මුලින් ඉඳලා skip නොකර වීඩියෝ එක බලන්න. ඉතින් එහෙනම් යාළුවනේ ඔයාලට මේක තමයි site එක baby catly coin එක. ඉතින් baby catly coin එක තමයි ඔයාලට ලබා ගන්න පුළුවන්නේ. ඉතින් ඔයාලට දැනට මාකට් එකේ baby catly coin එක මේගොල්ල දෙන්නේ 0.02.4කට. ඉතින් මේක ලොකු මිලකට ඉහළ යන්න පුළුවන්. ඉතින් මේගොල්ලන්ගේ විස්තර තමයි මෙතන පල්ලෙහාට සඳහන් වෙන්නේ. ඔය විදියට මේගොල්ලන්ගේ මේ exchange කරන මේවා වල pancake ඒ වගේම hobby මේ වගේ get.io coin වගේ list කරනවා කියලා කියන්නේ. ඒ වගේම මේගොල්ලන්ගේ programs මේ තියෙන පල්ලෙහාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. එතකොට මේගොල්ලන්ගේ owner project owner ඒ වගේ එතකොට ඒ දේවල් තමයි තියෙන්නේ මේකේ පල්ලෙහාට. token volume එක supply එක එතකොට holding reward ඒ වගේ දේවල් ටිකක් තියෙනවා පල්ලෙහාට. ඊට පස්සේ road map එක තියෙනවා මේගොල්ලන්ගේ. road map එකේ මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා දැනට මේගොල්ල. මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා. එතනින් පල්ලෙහාට තව කොටක් දේවල් තියෙනවා මේගොල්ලන්ගේ. listing එක, coin market cap එක, ඒ වගේම list වෙන ඒවා දිගටම තියෙනවා. ඉතින් යාළුවනේ ඔය ටික තමයි එතකොට කියන්න තියෙන්නේ. ඕගොල්ලන්ට මේගොල්ල කියනවා coin 500ක් නොමිලේ ලබා දෙනවා කියලා. නමුත් binance account එකක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ යාළුවනේ. binance account එකක් තියෙන්න ඕනේ මේකේ coin 500ක් දෙනවා කියන කට්ටියන්ට. binance account එකට යම් ප්‍රමාණයක් මේගොල්ලෝ usdt send කරනවා කියනවා. ඒ send කරපු ප්‍රමාණය හරියටම enter කරගන්න ඕනේ. ඉතින් මම දැන් account එක හදලා දවස් 3-4ක් වෙනවා. නමුත් මට ලැබුණේ නැහැ ඒක. ඒ වුණාට මම deposit එකක් කරලා මම earn කරනවා. කැමති අයට පුළුවන් deposit එකක් කරලා earn කරන්න අවදානමක් අරගෙන ලොකු ගාණක් නෙවෙයි පොඩි ගාණක් වුණා deposit කරලා මේකේ coin ප්‍රමාණයක් අරගෙන hold වෙන්න දාලා staking දාලා මුදල් earn කරගන්න පුළුවන්. ඒ වෙලෙම binance එකට මේගොල්ල usdt විදියට send කරනවා. මම ඒකත් ඔයාලට withdrawal කරලා පෙන්නනවා කොහොමද කරන්න කියලා. මුලින් අපි බලමු register වෙන්නේ කොහොමද කියලා යාළුවනේ ඉස්සෙල්ලාම. ඊට පස්සේ වැඩ කරන හැටි බලමු. එතකොට යාළුවනේ ඔයාලට description එකේ දාලා තියෙන link එක touch කරලා ආවහම මෙන්න මේ වගේ register forum එකක් එන්නේ. ඉතින් ඔයාලට මේකේ මෙතන valid email එකක් දෙන්න. ඒ වගේම password එකක් දෙන්න හොඳ strong. ඒකම දෙන්න මෙතෙන්ඩත්. ඊට පස්සේ මෙන්න මේ captcha එක මෙන්න මෙතන enter කරගන්න. ඊට පස්සේ create account කියන එක දෙන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලගේ account එක create වුණාම registration success කියලා වැටෙයි. registration success වුණාම නැවතත් මෙතන මේ පල්ලෙහා තියෙනවා login කියලා එකක්. අන්න ඒ login කියන එක click කරගන්න. login කියන එක click කරගත්තාම ඔයාලට එනවා මේ විදිහේ login form එකක්. ඊට පස්සේ ඔයාලා මෙතනින් email එක password එක මෙන්න මේ captcha එක මෙතෙන්ට දෙන්න නැවත. ඊට පස්සේ sign in දෙන්න. sign in වුණාම යාළුවනේ මේ විදිහට එනවා. ඔය යාළුවනේ මෙන්න මේ විදිහේ
තැනකට තමයි ඔයාලා වැරගෙන එන්නේ. ඉතින් බේබි කැට්ලි ස්ටේකින් රිවෝඩ්ස් කියන විදිහට මේ විදිහට තියෙනවා පල්ලෙහාට. ඉතින් මේකේ තියෙනවා ගොඩක් දේවල් ඔයාලට බලා ගන්න. ඉතින් මේගොල්ලන්ගේ පුළුවන් ඔයාලට කොයින් බයි කරන්න. එහෙනම් බයි කරනවා නම් මෙතනින් තමයි යන්නේ බයි කරන්න. එතකොට මේගොල්ලෝ කියනවා එතන සමා වෙන්න. මම මේක නැවත පෙන්නන්නම්. මේ මෙතන බයි කියන තැන ටච් කරගන්න. ටච් කරගත්තාම බයි කියන තැන ටච් කරගත්තාම ඔයාලට මේක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඩොලර් එකකට USDT එකකට ඔයාලට කොයින් 250ක් ලබා දෙනවා කියලා. එතකොට ඔයාලට නොමිලේ හම්බ වෙනවා මේගොල්ලන්ගේ නොමිලේ ලබා දෙනවා කියලා කියනවා. කොයින් 500ක් ඩොලර් දෙක කොයින් ඔයාලට හම්බ වෙනවා රෙජිස්ටර් වෙලා මේකේ වැඩ ටික කරනකොට ඒ ටික ගන්නෙ කොහොමද කියලා මම පෙන්නන්නම්. නමුත් මට නම් තාමත් ඒ කොයින්ස් ටික හම්බුන්නේ නැහැ. නමුත් මේගොල්ලන්ගේ සයිට් එක ගොඩක් වීඩියෝස් තියෙනවා නෙට් එකේ ගොඩක් විත්ඩ්‍රෝවල් තියෙනවා විශ්වාසවන්ත නිසා මම ඩිපොසිට් එකක් කරලා earning එකක් ගන්නවා. ඉතින් පළවෙනි earning එක ගත්තා. දෙවෙනි earning එක අද ඔයාලට පෙන්වන්න හදන්නේ විත්ඩ්‍රෝවල් එකක් දාලම මේක මම ඔයාලට එක්සැම්පල් රෙජිස්ට්‍රේෂන් එකක් නිසා මේක එහෙම පෙන්වන්නේ නැහැ. මගේ ඩිපොසිට් කරලා earn කරන account එකට මම ගිහිල්ලා පෙන්නන්නම් මේකේ ඔයාලා වැඩ කරන්නේ කොහොමද කියලා පෙන්නලා. ඉතින් යාළුවනේ ඔයාලට නොමිලේ ගන්න coins ටික ලබා ගන්න මෙන්න මෙතන token කියන තැන ටච් කරගන්න. token කියන තැන ටච් කරගත්තාම මෙන්න මේ විදිහට පෙන්නනවා යාළුවනේ. baby catly 500ක් coin ඔයාලට නොමිලේ ලබා දෙනවා කියලා airdrop එක මේ මෙතන පෙන්නනවා. ඉතින් මෙතන ඔයාලා ටාස්ක් ටිකක් තියෙනවා. ටාස්ක් ටික කම්ප්ලීට් කරගන්න ඕනේ. මම ඒවා ටික කලින් එකේ කරලා තියෙන නිසා මට කරගන්න බෑ. නමුත් මම කියලා දෙන්නම් මේ ටික කරන විදිය. මේ මෙතන claim කියන එක ක්ලික් කරගත්තාම යාළුවනේ මෙතන මෙන්න මේ claim කියන එක ටච් කරගන්න ඔයාලා. claim කියන එක ටච් කරගත්තාම මෙන්න මේ විදිහට යනවා. පළවෙනි ස්ටෙප් එක ඔයාලට මෙතන follow Twitter account කියලා එයි. ඊට පස්සේ ඔයාලා Twitter account එක follow කරන්න. follow කරාට පස්සේ මේගොල්ලන්ගේ ඊළඟට එනවා Telegram channel එකට join වෙන්න කියලා. සමා වෙන්න follow Twitter account කියන එක follow කරාට පස්සේ ඔයාලට එයි මේකේ Twitter account එකේ user name එක ලබා දෙන්න තැනක්. ඊට පස්සේ user name එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට එයි Telegram channel එකට join වෙන්න කියලා. Telegram channel එකට join වෙලා ඊට පස්සේ Telegram ඔයාලගේ Telegram එකේ තියෙන user name එක දෙන්න කියලා එයි. user name එක ලබා දෙන්න. ඊට පස්සේ ඒක submit කරාම ඔයාලට එනවා ඔයාලගේ Binance ගිණුමේ pay ID එක සහ BEP20 address එක. BEP20 USDT BEP20 address එක. ඒක මම ලබා ගන්න හැටි කියලා දෙන්නම්. මේ විදිහට ඔයාලා යන්න Binance එකට. Binance එකට ගිහිල්ලා මෙතනින් ඔයාලා Binance එකට ගිහිල්ලා ඔයාලා මේ විදිහට funding හරි spot wallet එකේ හරි ඔයාලා funding wallet එකට ගිහිල්ලා මෙතන deposit කියන තැන click කරගන්න. deposit කියන තැන click කරගෙන මේ විදිහට USDT select කරගෙන මෙතනින් ඔයාලට පෙන්නනවා මේ scan ගොඩක් මේකේ BEP20 මෙන්න මේ BEP20 කියන එක click කරගන්න. ඔයාලට deposit එකක් කරන්න යන්නේ පොඩි ගාණක් BEP20 අන්න මේ address එක ඔයාලා මෙන්න මේ address එක copy කරගෙන අතෙන්ට ලබා දෙන්න. ඒ වගේම ඔයාලගේ pay ID එක ලබා ගන්න නම් මෙතන funding wallet එකේ මෙන්න මෙතන pay කියලා එකක් තියෙනවා. අන්න pay කියන එක click කරගත්තාම ඔයාලට මෙන්න මෙතන උඩ මෙන්න මෙතන pay ID කියලා සමා වෙන්න. එතන තියෙන ඔයාලට Binance ID එක දැන් අලුත් විදිහට මේ මෙතන උඩ මේක ක්ලික් කරගත්තාම ඔයාලා ඔයාලට පෙන්නනවා මෙතන උඩම ඔයාලගේ pay ID එක. අන්න ඒක copy කරගෙන ගිහිල්ලා අතෙන් ලබා දීලා submit කරන්න. ඒගොල්ලෝ කියනවා දවස් ගාණක් ඇතුළත ඔයාලට Catly coin waiting ඉන්න කියලා Catly coin 500 ලබා දෙන්න නම් ඔයාලගේ Binance account එකට එනවලු USDT ප්‍රමාණයක්. ඒ USDT ප්‍රමාණය හරියටම ඒගොල්ල අර මෙතන ඔයගොල්ලන්ගේ මේ ටාස්ක් ටික ඉවර වුණාම පෙන්නයි ඒ amount එක ඔයාලට එව්වට පස්සේ තමයි පෙන්වන්නේ ඕකේ කියලා. ඉතින් එතනින් ඊට පස්සේ ඔයාලා ඒ amount එක හරියටම දෙන්න හරියටම දීලා ඕකේ ඒක දුන්නාම ඔයාලට Catly coin 500 ලබා දෙයි. නමුත් මට මේකේ 500 ලැබුණේ නැහැ තාමත්. මගේ original account එකට මම යනවා දැන්. මෙතන තාමත්
ඔයාලට පේනවා මගේ වේටින් තියෙන්නේ දැන් දවස් 5ක් 6ක් වෙනවා මම account එක හදලා. නමුත් හම්බුනේ නැහැ. හැබැයි ගොඩක් අයට ලැබිලා තියෙනවා. ඔයාලා try කරන්න. ඔයාලට ලැබෙයි. ඒක හරියටම task ටික complete කරගත්තාම මොකද නොමිලේ ලබා දෙන්නේ. ඉතින් කීයක් හරි මට මේක නොකිය ඉන්න පුළුවන්. නමුත් ඔයාලට ලැබෙන එක හරි ලබා ගන්න අවශ්‍ය නිසා තමයි මම මේක ලබා දුන්නේ. ඉතින් මෙතන මගේ තාම waiting තියෙන්නේ. ඉතින් මේක මට claim එක ආවහම මේ මෙතන ඔයාලට පෙන්නලා තියෙයි. ඔයාලගෙත් මේ විදිහට වැටේ මුලින්ම claim එක ආවහම ඔයාලට මෙතන enter කරන්න amount එක enter කරන්න තැනක් එයි. එතන amount එක enter කරලා okay දුන්නාම ඔයාලට කැටලි coin 500 ලැබෙයි. නමුත් මට කැටලි coin 500 තාම ලැබුණේ නැහැ. ලැබුණොත් මම update එකක් ගේන්නම්. ඒ වුණාට මම මේකට deposit එකක් කරා යාළුවනේ. deposit එකක් කරා. ඔයාලට පේන්නත් මම දැන් deposit එකක් කරනවා. ඉතින් මම විශ්වාසයෙන් මම දානවා. ඒ කියන්නේ අවදානමක් අරන් මම deposit එකක් කරලා වැඩේ කරනවා. ඔයාලා කැමති නම් deposit එකක් කරලා coins ලබා ගන්න. එහෙම නැත්නම් ඔයාලා අර free 500ෙන් auto stake එක වැටෙයි. වැටුණාට පස්සේ ඔයගලන්ට ඒකෙන් දවසට coin 15ක් හම්බ වෙනවා stake එකේ 15ක් කියන්නේ දවස් 4න් 4ට ඔයාලට withdraw කරන්න පුළුවන් මොකද මේකේ withdrawal එක තියෙන්නේ minimum coin 60න් දැන් මම ඔයාලට පෙන්නන්නම් මේකේ withdrawal එකක් කරන්නේ කොහොමද කියලා දැනට මගේ balance එක තියෙනවා coin 96ක් ඔයාලට පේනවා මම coin 96 withdraw කරනවා මෙතනින් උඩ මේ බටන් එක මෙතන touch කරගත්තාම මෙතන පෙන්නනවා ඔයාලට මේ තියෙන්නේ මට හම්බෙච්ච ප්‍රමාණය ඉතින් ඩොලර් 739ක coins තියෙනවා දැනට හිස්සිය ඔබපුවාම ඔයාලට පෙනෙයි මම මෙන්න තියෙනවා මම sell කරලා තියෙනවා coin 96ක් 11/25 වෙනිදා මට ඒක මගේ balance එකට ඇවිත් තියෙනවා ඒකත් මම ඔයාලට පෙන්නන්නම් මගේ binance එකේ ඔව් මේ තියෙන්නේ මට 25 වෙනිදා 25 වෙනිදා 21:44ට ඩොලර් 732ක මුදලක් මගේ ගිණුමට ආවා එකෙන් කැටලි එකෙන්. ඉතින් ඒක තමයි මේ තියෙන coin 96ක withdrawal එක. USDT වෙලා තමයි මේක එන්නේ අපිට balance එකට. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් දැන් withdrawal එක දාලා ඒකත් බලා ගන්න. මෙතනින් මම යනවා sell baby කැටලි කියන එකට. අන්න එතෙන්ට ගියාම ඔයාලට පෙන්නනවා minimum 60යි ඉතින් මම 96ක් දෙනවා withdrawal එකට 96ක් withdrawal එකට දෙනවා ඔයාලට පේන්නම ඉතින් ඒකෙල්ල මම මෙන්න මේ sell කියන එක දෙනවා 96 withdrawal එක මම දුන්නාම ඔයාලට පේනවා මට balance එක USDT 37 32ක් එනවා කියලා ඉතින් මම දැන් sell දෙනවා ඔව් ඔන්න you request will be processed withdrawal එක ගියා ඉතින් දැන් මෙතන history වලට ආවහම ඔයාලට පෙන්නනවා මෙතන withdrawal එක ගිහිල්ලා කියලා. ඉතින් බලමු අපි කොච්චර වෙලාවක් යනවද Binance එකට මේක එන්න කියලා. සාමාන්‍යයෙන් විනාඩියක් දෙකක් යනකොට මේක එනවා. ඉතින් අපි එතකන් බලනිමු මේක එනකන්. ඔව් යාළුවනේ ඔන්න withdrawal එක processing වෙනවා විනාඩි 10ක් විනාඩි 7ක් විතර ගියා. ඔව් 7:32 මට දැන් process වෙනවා ඔයාලට පේනවා. ඉතින් ඔන්න withdrawal එක එනවා දෙවෙනි withdrawal එක මගේ ඔයාලට පෙන්වන්න ඕන නිසා දැම්මේ එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකේ hold කරලා තියන්න ඉතින් දවස් 15කට තමයි මේකේ stake එක වැටෙන්නේ stake එක දවස් 15කට වැටුනහම ඔයාලට පේනවා මේ ඔයාලට පුළුවන් මේ ගාන වෙනකන් ඔයාලට දාන්න පුළුවන් මේ hold කරන්න පුළුවන් coin දවස් 15කට තමයි stake එක වැටෙන්නේ ඉතින් 100ට 3ක් තමයි ඔයාලට profit එක ලැබෙන්නේ. ඉතින් මම coin 1600ක් මම අරන් තියනවා දැනට. මම තවත් deposit එකක් ඔයාලට කරලා පෙන්නනවා. මම තවත් coins ටිකක් අරගන්නවා. coins ටිකක් අරගෙන hold කරනවා. ඉතින් දවස් 15ට ඔයාලට පුළුවන් free වැඩ කරන්න කැමති අයට deposit කරන්න පුළුවන්. මම හැම කියන්නේ deposit කරන්න කියලා. free හම්බ වෙන 500 හම්බුනොත් ඔයාලට 500න් වැඩ කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඩිපොසිට් එකක් කරලා coin අරගෙන වැඩ කරන්න පුළුවන්. අවදානමක් ගන්න කැමති කෙනෙක් ඉන්නවනම් ඩිපොසිට් කරලා coins ටිකක් අරගෙන වැඩ කරාට කමක් නැහැ. මොකද ඔයාලට දැන් මම මෙතන coin 1600ක් අරන් තියෙනවා. දැන් මම තවත් ඩිපොසිට් එකක් කරලා ඔයාලට පෙන්නනවා. මම ඩොලර් 5ක ඩිපොසිට් එකක් කරනවා. ඩිපොසිට් එකක් කරලා ඔයාලට පෙන්නන්නම්. ඒකත් කොහොමද coins ලැබෙන්නේ කියලා. ඉතින් මුලින්ම මම යනවා මෙතනින් buy කියන එකට ගිහිල්ලා මෙන්න මේ address එක මම copy කරගන්නවා. copy කරගෙන
යනවා මගේ Binance එකට withdrawal එක දාන්න. ඔව් මම withdrawal එක දැන් දානවා. මෙතනින් මගේ address එක මම දෙනවා copy කරගෙන ආපු. ඊට පස්සේ network එකට මම select කරනවා BP20 කියන එක select කරලා මම දානවා coin ඩොලර් 5.3ක් මොකද 7.3ක fee එකක් කැපෙනවා. ඉතින් මම මේක withdrawal කියන එක දෙනවා දැන්. සමා වෙන්න යාළුවනේ ඩොලර් 6ක් withdrawal එකක් දෙන්න ඕන Binance එකකින් withdrawal කරනකොට. ඉතින් මම 6ක් ලබා දෙනවා මෙතෙන්ට. ඒතර මට 5.7ක් යනවා withdrawal එක. ඉතින් මම දැන් ඒක දෙනවා දීලා confirm කරනවා. ඔව් යාළුවනේ USDT 6ක් processing වෙනවා. ඉතින් මෙතන අපි බලමු මේක approve වුණාම අපිට තියෙන්නේ මෙතනින් site එකට ගිහිල්ලා මෙතන එහෙන් withdrawal එක confirm වුණාම payment confirm කියන button එක ඔබන්න ඕනේ. ඉතින් ඒකට විනාඩියක් දෙයක් යනවා withdrawal එක එන්න. ඉතින් එතකොට අපි confirm එක දෙමු. එතකම් මම මේ වීඩියෝ එක පොඩ්ඩක් නවත්තලා නැවත පටන් ගන්න. මොකද වීඩියෝ එක දිග්ගැස් වෙනවා එහෙම කතා කරගෙන ගියොත්. ඔව් යාළුවනේ withdrawal එක complete වුණා. මම දැන් මෙතන payment confirm කියන එක ඔබනවා. ඔව් ඔන්න මට Catly coin 1425ක් මට ලැබිලා තියෙනවා. ඉතින් ඔයාලට ඒක පේනවා. ඉතින් 1425 මම යනවා නැවත ඒක stake එකට දාන්න. ඔක්කොම මට දැන් 1425ක් ලැබිලා තියෙනවා. මම දැන් ඒක නැවත මේක stake කරනවා යාළුවනේ මේ coins ටිකත් stake කියන එකට ගියා. stake කියන එකට ගිහිල්ලා මෙතන මගේ තියෙනවා 1425ක්. මම 1425 මාක් කරනවා. එතකොට මට දවස් 15කට මේක stake වෙනවා. මට පෙන්නනවා මට 641ක් coin දවස් 15ට ලබා දෙනවා කියලා. ඉතින් ඔයාලට පේනවා මේක දවස් 15ට coin 641ක් කියන්නේ දවස් 30කට stake කරොත් coin 1282ක් ලැබෙනවා. එතකොට මාසෙට ඔයාලට පේනවා අපි දාන ගාන වගේම ගානක් අපිට ලං වෙලා ආසන්න වශයෙන් 1200 ගානක් 1425ට coin 1200 ගානක් අපිට ලැබෙනවා. ඉතින් හොඳ earning එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේක stake දෙනවා. stake now කියන එක ඔබලා. ඉතින් ඔන්න ඒකත් stake වුණා. එතකොට යාළුවනේ ඔන්න දැන් ඒ ටිකත් stake වෙලා නැවත පටන්ගෙන තියෙනවා මේ සම්පූර්ණ 3027ක් coin stake වෙනවා වගේ. 3027ක් coin stake වෙනවා කියන්නේ දවසට coin 90ක් එනවා මට. coin 90ක් කියන්නේ අපිට දවසපතා withdrawal එකක් දෙන්න පුළුවන් යාළුවනේ. ඒක ඔයාලා දන්නවා. දවසපතා coin withdraw කරන්න පුළුවන්. ඒක ලොකු ගාණක් අපිට දවසකට coin 90ක් කියන්නේ 732යි කියන්නේ. ඔයාලා බලන්න 732 වැඩි කරන්න 732 වැඩි කිරීම දවස් 15 ඉතින් ඩොලර් 5කට ආසන්න ප්‍රමාණයක් දවස් 15ට අපිට ලබා ගන්න පුළුවන්. ඉතින් අපි දාලා තින්නේ ඩොලර් 10ක් වගේ. ඉතින් මාසෙට ඩොලර් 10ට ඩොලර් 10ක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේ coin stake කර කර තියාගන්න. මොකද මේගොල්ලන්ගේ coin list උනහම තව ගණන් වැඩි වෙන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි යාළුවනේ කියන්න තියෙන්නේ. ෆ්‍රී වැඩ කරන කට්ටියන්ට අර coin 500 අරගෙන ෆ්‍රී වැඩ කරන්න පුළුවන්. earning එකක් ගන්න ආස හිතෙන කට්ටියන්ට risk එකක් අරන් deposit එකක් කරලා වැඩ කරන්න පුළුවන්. ඉතින් කැමති විදිහකට ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. නොමිලේ වැඩ කරන විදිහ තමයි මම කියලා දුන්නේ. deposit කරන එක ඔයගොල්ලන්ගේ වගකීමක්. ඉතින් ඒක ඔයාලට ගන්න කැමති අයට අරන් කරන්න පුළුවන්. මම කරනවා වගේ. ඉතින් එච්චර තමයි කියන්න තියෙන්නේ. එහෙනම් නැවතත් ඉල්ලීමක් කරනවා අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න කියලා. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් ගිහිල්ලා එන්නම්. සියලුම දෙනාට සුබ දවසක්.